හරි. අපි බලමු කොහොමද අපිට අවශ්‍ය මොඩියුල් එකට අදාළව ලෙක්චර් රෙකෝඩින්ග්ස් ගන්න කියලා. එතකොට අපිට ඒකට ඕන වෙන්නේ අපිට අදාළ මොඩියුල් එකේ මොඩියුල් කෝඩ් එක. දැන් අපි හිතමු මේ මොඩියුල් එක කියලා software process modeling මේ මොඩියුල් එකේ කෝඩ් එක වෙන්නේ මොඩියුල් කෝඩ් එක IT1060. හරිද? එතකොට ඒකට අදාළව ලෙක්චර් රෙකෝඩින් අපිට ගන්න ඕන නම් අපිට course එකක අප්ලෝඩ් කරලා ඒක link එක දාලා නැත්නම් අපිට ගන්න ඕන අපිට පුළුවන් Eduscope site එකට යන්න. ඒකේ URL එක තියෙනවා lecturecapture.slit.lk කියලා. ඔයාලට Google එකේ Eduscope කියලා search කරලා ගන්නත් පුළුවන්. right? ඒකේ credentials වලින් log වෙන්න. log වෙලා ඔයාලට පුළුවන් මෙතන පල්ලෙහා search එකක් තියෙනවා. search එකෙන් ඔයාගේ module code එක දෙන්න පුළුවන්. ඒකෙන් මෙතනින් තෝරන්න module and lecture තෝරන්න පුළුවන් මෙතනින්. right? ඊට පස්සේ ඔයාගේ module code එක මෙතන දෙන්න තියෙනවා 81060 නැප් එක. right? එතකොට automatically search වෙනවා පොඩ පල්ලෙහාට ගිහලා බලමු. right. එතකොට ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් දැන් අපේ module එකට අදාළව lectures ටික මෙතන තියෙනවා. lecture 1 ඉඳන් lecture 9 වෙනකම්ම තියෙනවා. right. ඒ විදිහට අපිට අවශ්‍ය module එකට අදාළ lecture recordings බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් ඒක download කරගන්න පුළුවන්. ඒක online බලන්නත් පුළුවන්. download කරගන්න use කරන්න පුළුවන් මෙන්න මේ extension එක fetch video download extension එක මේක Chrome browser එකට සහ Edge browser එකට support කරනවා ඒ වගේම Brave browser එක use කරනවා නම් ඒකට support කරනවා එතකොට මේකේ ඔයාලට පුළුවන් මෙතන install දීලා Apache browser එකට install කරගන්න එතකොට මෙතන extensions වල එතන ඒක පෙන්නනවා right ඊට පස්සේ ඔයාලට තියෙන්නේ වීඩියෝ එක මෙතනින් වීඩියෝ එකට ගිහිල්ලා එතන ගියාම ඔයාලට මෙතන එක්ස්ටෙන්ෂන් එක ක්ලික් කරාම පෙනෙනවා ඩවුන්ලෝඩ් බටන් එකක්. එතකොට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට අදාළ ලෙක්චර් එක.